සමන්තහා චක්ඛවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස උතුම් වූ භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් වූ නමස්කාරය වේවා. ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේට අයිති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මුවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා. උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම වූ බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුටු වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ධර්ම ශ්‍රවණාබිලාසී ශ්‍රද්ධා බුද්ධි සම්පන්න කාරුණික ගුණගරුක පින්වත්නි,
අද දවසේදී පින්වත් හැම දෙනාම මේ වෙලාවේදී බලාපොරොත්තු වන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබෙත් මගෙත් නිවන පිණිස මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසෝ දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඊ타ත්ම වටින ධර්ම කාරණාවක් ශ්‍රවණය කරන්නටයි. අද ධර්ම දේශනාව සඳහා මා මාතෘකා කරගන්නට අදහස් කරගත්තා ඊ타ම විශේෂ ධර්ම මාතෘකාවක්. මජ්ක්‍ධිම නිකායෙහි අනංගන කියන සූත්‍ර දේශනාව. අපේ මේ කෙලෙස් හිතත් එක්ක කෙලෙස් හිත මනාකොට හඳුනගන්නට බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දුන්නු විශේෂ දේශනාවක්. භාග්‍යවතුන් වහන්සේ මේ දේශනාව උන්වහන්සේගේ සර්වඥතා ඥාණයෙන් අනුමත කරපු සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරපු සූත්‍රය. මොකද මේ ධර්මයේ පින්වතුනි තියෙනවා බුදුරජාණන් වහන්සේගේ බුදුමුවින් වදාළ ධර්මයක් ශ්‍රාවක භාෂිත කියලා මේ ශ්‍රාවකයන් වහන්සේලා දේශනා කරපු ධර්මයක්. ඒ ශ්‍රාවකයන් දේශනා කරපු ධර්මයේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ උන්වහන්සේ ඒවා අනුමත කරලා තියෙනවා. ඒ නිසා පින්වත්නි ඒවත් මේ ධර්මයට එකතු කරලා තියෙනවා. එහෙම සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් දේශනා කරපු දේශනාවක් තමයි මේ අනංගන සූත්‍රය කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව පිළිබඳ අපට නොඑක් තැන්වල පැහැදිලි කිරීම කරලා තියෙනවා. මං හිතනවා ඒ කරුණු කොහොම එකට එකතු කරලා ගත්තොත් හරි අපූර්වට වටහා ගන්න පුළුවන් දේශනාවක් තමයි මේ අනංගන සූත්‍රය කියලා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ වාසය කරන කාලෙදී පින්වත් සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලා මෙන්න මෙහෙම ආමන්ත්‍රණය කරනවා. ආවුසෝ භික්කවේ ආයුෂ්මත් භික්ෂූනි. දැන් මෙතන පින්වතුනි විශේෂ කරුණක් තියෙනවා. දැන් කෙලින්ම භික්කවේ කියලා ආමන්ත්‍රණය කරන්නේ නැහැ. දැන් භාග්‍යවතුන් වහන්සේ ආමන්ත්‍රණය කරනවා නම් භික්ෂුන් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරන්නේ භික්කවේ කියලා. නමුත් මෙතන ශාස්ත්‍රු ගෞරවයේ හැම වෙලාවකම ශ්‍රාවකයන් වහන්සේලා තබලා කටයුතු කරන නිසා
සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ ආවුෂෝ භික්කවේ කියලා තමයි ආමන්ත්‍රණය කළේ. හැබැයි මහා පරිනිබ්බාන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ අවසර දෙනවා මේ ස්වාමීනී කියන ආමන්ත්‍රණයෙන් ආමන්ත්‍රණය කරන්න කියලා. ඒ අවසරයේ ලැබිච්ච නිසා තමයි පින්වතුනි ඉන් පසුව භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරනකොට ඒ විදියට ආමන්ත්‍රණය කරලා තියෙන්නේ. ඒ මොකද භාග්‍යවතුන් වහන්සේගේ අවසරය ලැබිච්ච නිසා. දැන් මෙතන පින්වතුනි සාරිපුත්ත මහරහතන් වහන්සේම ආමන්ත්‍රණය කරාම භික්ෂුන් වහන්සේලා ආවුසෝ පින්වත් සාරිපුත්තයන් වහන්සේ කියලා ප්‍රතිපිලිතුරු දෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට මෙන්න මෙහිම දේශනාවක් කරනවා. චත්තාරෝමි ආවුසෝ ආයුෂ්මතුනි මේ ලෝකේ 4 දෙනෙක් ඉන්නවා පුද්ගලයෝ විද්‍යාමාන වෙනවා. පුද්ගලා සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින්. මේ ලෝකේ පුද්ගලයෝ 4 දෙනෙක් විද්‍යමාන වෙනවා. කතමී චත්තාරෝ මොන 4 දෙනාද කියලා කියනවා නම් ඔන්න එක පුද්ගලයෙක් ඉන්නවා ඔහුට දැඩි කෙලෙස් තියෙනවා. ඉදාවුසෝ ඒකච්චෝ පුද්ගලෝ සාංගනෝ සමානෝ. කියන්නේ එක පුද්ගලයෙක් ඉන්නවා ඒ පුද්ගලයාට දැඩි කෙලෙස් තියෙනවා. අත්තිමේ අජ්ජත්තං අංගනන්ති යථා භූතං නප්පජානාති. දැන් එක පුද්ගලයෙක් ඉන්නවා දැඩි කෙලෙස් තියෙන නමුත් ඔහුගේ ළඟ දුර්වලතාවයක් තියෙනවා. ඒ තමයි තමන්ට දැඩි කෙලෙස් තියෙන බව තමන් දන්නේ නැහැ. තමන්ට දැඩි කෙලෙස් තියෙන බව තමන් දන්නේ නැහැ. ඊළඟ තව පුද්ගලයෙක් ඉන්නවා ඉදාවුසෝ ඒකච්චෝ පුද්ගලෝ සාංගනව සමානෝ අත්තිමේ අජ්ජත්තං අංගනන්ති යථා භූතං පජානාති. ඔන්න තව පුද්ගලයෙක් ඉන්නවා ඔහුටත් දැඩි කෙලෙස් තියෙනවා. නමුත් ඔහු අර පුද්ගලයාගෙන් වෙනස් වෙන්නේ තමන්ගේ ළඟ දැඩි කෙලෙස් තියෙනවා කියලා තමන් දන්නවා. එක්කෙනෙක් දන්නේ නැහැ තව කෙනෙක් දන්නවා. ඊළඟට තව කෙනෙක් ඉන්නවා ඉදාවුසෝ ඒකච්චෝ පුද්ගලෝ අනංගනෝව සමානෝ අත්තිමේ අජ්ජත්තං අංගනං යථා භූතං නප්පජානාති. දැන් තව කෙනෙක් ඉන්නවා තමන්ට දැඩි කෙලෙස් නැහැ. හැබැයි තමන්ට දැඩි කෙලෙස් නැහැ කියලා ඔහු දන්නේ නැහැ. ඊළඟට තව කෙනෙක් ඉන්නවා ඉදාවුසෝ ඒකච්චෝ පුද්ගලෝ අනංගනෝව සමානෝ අත්තිමේ අජ්ජත්තං අංගනන්ති යථා භූතං පජානාති. ඔන්න තව කෙනෙක් ඉන්නවා ඔහු තමන්ට දැඩි කෙලෙස් නැති බව තමන් දන්නවා. දැන් මෙතන මේ දැඩි කෙලෙස් දැඩි කෙලෙස් තියෙනවා කියන අර්ථ දෙකකින් ගත්තේ දැඩි කෙලෙස් හැටියට සාරිපුත්ත මහරහතන් වහන්සේ මෙතන දක්වන්නේ යම්කිසි ක්ලේශයක් දැඩිව දියුණු වෙලා තියෙන කෙනාගේ කෙලෙසේට.
දැන් ද්වේෂය කියන එක පින්වත්නි සමහර වෙලාවට කෙනෙකුට දැඩිව තියෙන්නට පුළුවන්. හැබැයි සමහර වෙලාවට සමහර කෙනෙකුට ද්වේෂය දැඩිව නෑ. නමුත් මේ චිත්ත සංතානෙ යටපත් වෙලා තියෙන්නට පුළුවන්. රාගය කියන එක කෙනෙකුට දැඩිව තියෙන්න පුළුවන්. හැබැයි රාගය කියන එක තව කෙනෙකුට දැඩිව නෑ. නමුත් මේ චිත්ත සංතානෙ යටපත් වෙලා තියෙන්නට පුළුවන්. එතකොට තමන්ගේ ළඟ දැඩි කෙලෙස් නෑ කියලා මේ අදහස් කරේ කෙලෙස් නසපු කෙනාට නෙමෙයි. මොකද අද යම් යම් දෙනෙක් පිළිගන්න මතයක් තියෙනවා මේ සූත්‍ර දේශනාව අනංගන සූත්‍රයේදී මෙතන මේ දැඩි කෙලෙස් නෑ කියන අර්ථයෙන් ඉස්මතු කරලා තියෙන රහතන් වහන්සේ කියලා. අතීතයේ සමහර භික්ෂුන් වහන්සේලා ඒ කරුණ වැරදියට වටහාගෙන උන්වහන්සේලා පොත් පවා ලියලා තියෙනවා මේ රහතන් වහන්සේටත් කෙලෙස් ඇති වෙන්න පුළුවන් කියලා. එහෙම පොත් පවා ලියලා තියෙනවා. ඒතර ඒ වගේ පින්වතුනි වැරදි අදහසක් අරගෙන තියෙන්නේ මේ දේශනාවේ අට කතාව පිළිබඳ සැලකිල්ලක් දක්වපු නැති නිසා. ඒකයි පින්වතුනි මේ කිසියම් ධර්ම කරුණක් අපිට අපේ ප්‍රඥාවෙන් හිතලා මේවා වෙනස් කරන්න බෑ. දැන් සමහර දෙනෙක් අට කතාව පිළිගන්නේ නැහැ. ඒතර අට කතාව පිළිගන්නේ නැති කෙනෙක් මෙවැනි දේශනාවක් පරිශීලනය කරාම ඒ අට කතාවේ තිබෙන විස්තරය පිළිබඳ Tamanට අවබෝධයක් නැති නිසා අර සූත්‍රයේ තිබෙන කොටස විතරක් වරදවා තේරුම් කරගන්නවා. ඉතින් මෙතනත් ඉවැනි කරුණක් වෙලා තියෙන්නේ පින්වතුනි මෙතන මේ අනංගන කියලා කියන්නේ දැඩි කෙලෙස් නෑ කියලා කියන්නේ තමන්ගේ ළඟ තිබෙන කෙලෙස් ධර්මයන් සිත යට තැම්පත් වෙලා තියෙනවා. දැන් කෙලෙස් ප්‍රහාණය කරන්න පුළුවන් ආකාර කිහිපයක් තියෙනවා. තදංග වශයෙන් කෙලෙස් ප්‍රහාණය කරන්නට පුළුවන්. තදංග වශයෙන් ප්‍රහාණය කරනවා කියලා කියන්නේ යම්කිසි කුසලයක් යම්කිසි පින්කමක් කරන වෙලාවකට අර හිතේ තිබෙන කෙලෙස් ධර්මයන් යට කරගෙන අල්ලගෙන ඉන්න පුළුවන්. විස්කම්බන ප්‍රහාණය කියලා කියන්නේ තවත් විදියකට මේ කෙලෙස් යටපත් කරන්න පුළුවන් ධාන මට්ටම් වලට සමවැදුනම. ධාන වලට සමවැදුනම මේ නීවරණ ධර්මයන් යට වෙලා තියෙනවා. හැබැයි ධානයෙන් මිදිච්ච ගමන් ආයමත් අර කෙලෙස් ධර්මයන් එනවා. හරියට මේ ධානයේ තුල ඉන්නකොට තියෙන කෙනාගේ සිත වගේ තමයි මේ අනංගන කියලා කියන්නේ. නමුත් ඔහුගේ ළඟ මේ කෙලෙස් නෑ කියලාම නෙමෙයි මේ කියන්නේ. කෙලෙස් තියෙනවා නමුත් යට වෙලා. ඒ වගේ තමයි පින්වතුනි යම් කිසි කෙනෙක් තමන්ගේ සිත තුළ ඒ කෙලෙස් නැති බව, ඒ කියන්නේ දැඩිව නෑ යට වෙලා තියෙනවා කියන කාරණාව නොදැන ගැනීම මෙතනදී සාරිපුත්ත හාමුදුරුවෝ විශේෂ කරුණක් හැටියට දක්වලා තියෙනවා. දැන් පුද්ගලයෝ 4 දෙනෙක් නම් කරා. එක්කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් තියෙන බව දන්නේ නැහැ. තව කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් නැහැ, දැඩි කෙලෙස් තියෙන බව දන්නවා. තව කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් නැති බව දන්නේ නැහැ. තව කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් නැති බව දන්නවා. ආන්නේ විදිහට පුද්ගලයෝ 4 දෙනෙක් සාරිපුත්ත හාමුදුරුවෝ මෙතනදී විස්තර කරනවා. ඊළඟට සාරිපුත්ත හාමුදුරුවෝ පෙන්වලා දෙනවා මෙතනදී පින්වත් ඇවැත්නි යම් පුද්ගලයෙක් ඉන්නවා නම් මේ දැඩි කෙලෙස් සහිතව
එක්කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් තියෙන බව දන්නේ නේ. අයං ඉමේසං දින්නම් පුද්ගලානං සාංගනං යේව සතං හීන පුරිසක් ආයති. දැන් දැඩි කෙලෙස් සහිත පුද්ගලයෝ දෙන්නෙක් ඉන්නවා. ඒ දෙදෙනා අතරින් එක්කෙනෙක් දන්නේ නැහැ Tamanට දැඩි කෙලෙස් තියෙනවා කියලා. දැඩි කෙලෙස් තියෙන බව දන්නේ නැති කෙනා ව්‍යවහාර කරනවා කොහොමද? හීන පුරුෂයෙක් කියලා, පහත් පුරුෂයෙක් කියලා. ඊළඟ කෙනා තමයි දැඩි කෙලෙස් තියෙන බව දන්නවා. මෙන්න මේ පුද්ගලයා මේ දැඩි කෙලෙස් තියෙන පුද්ගලයෝ දෙන්න අතරින් සෙට්ට පුරුෂවක් ආයති ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත් වෙනවා. තියෙන බව දන්නේ නැති කෙනා හීනයි, තියෙන බව දන්න කෙනා ශ්‍රේෂ්ඨයි. ඊළඟට තුන්වෙනි කරුණ කියනවා Tamanට දැඩි කෙලෙස් නැති බව Taman දන්නේ නැහැ. අන්න ඒ කෙනා හීන පුරුෂයෙක් බවට පත් වෙනවා. ඒ දෙදෙනා අතරින් ඊළඟ කෙනා Tamanට දැඩි කෙලෙස් නැති බව දන්නවා. ඒ දන්න කෙනා ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත් වෙනවා. ඒ වෙලාවේදී මුගලන් මහරහතන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් මෙන්න මේ කරුණ පිළිබඳ ප්‍රශ්නයක් අහනවා. මොකද අහන ප්‍රශ්නය? ස්වාමීනි, මොකද්ද හේතුව, මොකද්ද ප්‍රත්‍ය මේ දැඩි කෙලෙස් තියෙන පුද්ගලයෝ අතරින් එක්කෙනෙක් හීන වෙන්නත් ඒකෝ සෙට්ට පුරුෂෝ අක්ඛායති ඒකෝ හීන පුරුෂෝ අක්ඛායති. එක්කෙනෙක් ශ්‍රේෂ්ඨ වෙන්නත් තව කෙනෙක් හීන වෙන්නත් මොකක්ද අහනවා හේතුව? දැඩි කෙලෙස් නැති පුද්ගලයෝ දෙන්න අතරිනොත් එක්කෙනෙක් හීන වෙන්නත් එක්කෙනෙක් ශ්‍රේෂ්ඨ වෙන්නත් මොකක්ද අහනවා හේතුව? එතකොට දැන් මුගලන් මහරහතන් වහන්සේ ප්‍රශ්න දෙකක් එකටම විමසුවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒ ප්‍රශ්න දෙකටම පිළිතුරු දෙනවා. පින්වත් මහණෙනි, එක පුද්ගලයෙක් ඉන්නවා දැඩි කෙලෙස් තියෙන බව දන්නේ නැහැ. ඔහු පිළිබඳව මෙන්න මේ වගේ කරුණක් ප්‍රකට වෙන්න පුළුවන්. ඔහුට මෙන්න මේ කාරණාවක් පිළිබඳ කැමති වෙන්න පුළුවන්. මොකද්ද? තමන්ගේ ළඟ දැඩි කෙලෙස් තියෙන බව තමන් දන්නේ නැහැ. ඒ නිසා තමන් හිතන් ඉන්නේ තමන්ට දැඩි කෙලෙස් නැහැ කියලා. ඒ නිසා තමන් පිළිබඳව තමන් විමසන්නේ නැතුව කටයුතු කරනවා. න චන්දං ජනිස්සති. ඔහු කත්තු කම්යතා කුසලස් ඡන්දය වඩන්නට වෑයම් කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ අකුසල් නසන්න හිතේ කැමැත්තක් ඇති කරගන්නේ නැහැ. කුසල් වඩන්න හිතේ කැමැත්තක් ඇති කරගන්නේ නැහැ. න වායමිස්සති, වෑයම් කරන්නේ නැහැ. න විරියං ආරභිස්සති, වීරිය වඩන්නේ නැහැ. දැන් වීරිය කියද්දී වීරිය වර්ග තුනක් තියෙනවා. ආරම්භක ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු. ආරම්භක ධාතුව කියලා කියන්නේ යම්කිසි කුසලයක් කරන්න ආරම්භ කරනවා නම් ඒකට කියනවා ආරම්භක ධාතු කියලා. ඒ වගේම තමයි නික්කම ධාතු කියලා කියන්නේ යම්කිසි කෙනෙක් යම්කිසි කුසලයක් වඩනකොට ඒක අකණ්ඩව එක දිගට පවත්වාගෙන යනවා නම් ආන්න ඒකට කියනවා නික්කම ධාතු කියලා. දැන් අපි හිතමු ඔන්න කෙනෙක් පොහොය දවසක උදෑසන 6ට සිල් සමාදන් වෙන අෂ්ටාංග සීලය.
එම සමාදන් වෙලා ඊළඟට ඔහු දැන් දවස පුරාවටම සීලය සමාදන් වෙලා සිල් රැකගෙන ඉන්නවා. දැන් අර පටන් ගැනීම තමයි ආරම්භක ධාතුව කියලා කියන්නේ. ඊළඟට ඒ පටන් ගත්තු එක පහුවදා වෙනකම්ම අඛණ්ඩව ආරක්ෂා කරගෙන පවත්වාගෙන යෑමට කියනවා නික්කම ධාතු කියලා. ඊළඟට පරක්කම ධාතුව කියලා කියන්නේ ඒ පවත්වාගෙන ආපු කුසලය පිටුතුනි අදාළ තැනදී නතර කිරීම. දැන් අපි හිතමු උදෑසන 6ට සිල් ගත්තා නම් පහවදා උදෑසන 6 වෙනකොට තමයි පූර්ණ උපෝසතයක් සම්පූර්ණ වෙන්නේ. එතකොට ඒ මට්ටමට සිල් රකින්න පුරුදු පුහුණු බවක් ඇති කර ගැනීම තමයි අවසන් කිරීම තමයි පරක්කම ධාතු කියලා සඳහන් කරන්නේ. එතකොට පින්වතුනි දැන් මෙතන කියනවා සාරිපුත්ත හාමුදුරුවෝ මොගලන් හාමුදුරුවන්ට දැන් අර දැඩි කෙලෙස් තියෙනවා නමුත් තියෙන බව Taman දන්නේ නැහැ. ඉතින් ඒ කෙනා හීන වෙන හේතුව සඳහන් කරනවා. ඔහු Tamanගේ හිතේ දැඩි කෙලෙස් නැති නිසා Taman හිතාගෙන ඉන්නේ නැහැ කියලා. එහෙම හිතාගෙන ඉන්න නිසා ඔහු ඒ අකුසලයන් නසන්නට කැමැත්තක් ඇති කරගන්නේ නැහැ. ඒ අකුසලයන් නසන්නට වෑයම් කරන්නේ නැහැ. ඒ අකුසලයන් නසන්න වීරිය වඩන්නේ නැහැ. ඒ නිසා පින්වතුනි ඔහු අකුසල් සිතින්ම වාසය කරලා දැඩි රාගසිතෙන් දැඩි ද්වේෂසිතෙන් දැඩි මෝහසිතින් දැඩි අකුසල් සිතකින් වාසය කරලා පින්වතුනි මරණින් මතුව දුගති භවයක උපදිනවා. කෙලෙස් සහිතව කිලිටි වූ සිතින් මරණයටපත් වෙනවා. මරණයටපත් වෙන ඔහුගේ ඊළඟ ආත්ම භාවය දුගති භවයක් වෙනවා. දැන් මෙතන විශේෂ කරුණක් සඳහන් කරනවා භාග්‍යවතුන් වහන්සේ ඒ තමයි සාරිපුත්ත හාමුදුරුවෝ ඒ තමයි කෙලෙස් සහිතව මැරෙනවා. කෙලෙස් සිතකින් මැරෙනවා. සංකීර්ත චිත්තෝ කාලං කරිස්සති. කෙලෙස් සහිත සිතකින් මරණයටපත් වෙනවා. මේ කෙලෙස් සහිත සිතකින් මරණයටපත් වෙනවා කියලා මෙතන අදහස් කළේ පින්වත්නි දැන් යම්කිසි කෙනෙක් මැරෙනකොට අවසානයේ පහළ වෙන චිත්ත වීතිය තමයි මරණාසන්න චිත්ත වීතිය. ඔය මරණාසන්න චිත්ත වීතියේ පින්වතුනි අන්තිම මොහොතේ සිත් තුනක් පහළ වෙනවා. මේ භවයට සිත් දෙකයි ඊළඟ භවයට එක සිතයි. මේ භවයේ අන්තිමටම පහළ වෙන සිත තමයි භවාංග චුතිසිත. ඊළඟට පින්වතුනි ප්‍රතිසන්දි සිත. දැන් ඔය ඔතන චුතිසිත දැන් මේ වාක්‍යයට අනුකූලව ගත්තොතින් සංකිලිට්ඨ චිත්තෝ කාලං කරිස්සති. කෙලෙස් සහිත සිතකින් කියන්නේ අකුසල් සහිතව මරණයටපත් වෙනවා. හැබැයි අභිධර්ම ක්‍රමයට ගත්තොතින් පින්වත්නි කිසිම කෙනෙක් මරණයටපත් වෙනකොට අකුසල් සිතකින් මේ චුතිසිතවත් ප්‍රතිසන්දිසිතවත් හටගන්නේ නැහැ. මොකද ඒ සිත් තුනම කියලා කියන්නේ එක් භවයක් තුළ පවතින සමාන වූ සිත් තුනක්. ප්‍රතිසන්දිසිත, චුතිසිත, භවාංගසිත, චුතිසිත, ප්‍රතිසන්දිසිත කියලා මෙන්න මේ සිත් තුන
පින්වතුනි මේ අවසානෙට මේ භවයක පහළ වෙන සිත් උනා. ප්‍රතිසන්දි සිත කියලා කියන්නේ ඊළඟ භවයේ පහළ වෙන සිත. මම මේ අභිධර්ම පිළිබඳ බොහෝ දෙනෙකුට ගැඹුරු දැනුමක් නැති නිසා මේ කාරණාව ගැඹුරට අරගෙන යන්නේ නැහැ. නමුත් හිතන්න කවදාවත් මේ චුතිසිත අකුසල් සිතකින් නම් පහළ වෙන්නේ නැහැ. චුතිසිත ප්‍රතිසන්දි සිත කොහොමත් පින්වතුනි කුසල්. ඒකනේ පබස්සර මිදම් බික්කවේ චිත්තං කියලා කියන්නේ. මේ ප්‍රතිසන්දි සිතී තාම ප්‍රභාස්වරයි. එතකොට පින්වතුනි මෙතන කියන්නේ මේ කෙලෙස් සහිත සිතකින් සංකිලිට්ඨ චිත්තෝ කාලං කරිස්සති. කෙලෙස් සහිත සිතකින් මරණයට පත් වෙනවා කියලා මෙතන අදහස් කළේ කෙලෙස් එක්ක මැරෙනවා කියන එක නෙමෙයි. මෙතන මේ කියන්නේ ඒ මරණාසන්න චිත්ත වීතියට කලින් පහළ වෙන චිත්ත වීතිය අතර කම්ම නිමිති, ගති නිමිති කියලා නිමිති තුනක් එක්ක ගන්න සිත. ඒ සිත අනුකූල කරගෙන තමයි පින්වතුනි මේ මරණාසන්න චිත්ත වීතිය ගොඩ නැගෙන්නේ. ඔය චුතිසිත වෙනකොට පින්වතුනි ඊළඟට උපදින්නේ කොහෙද කියලා තීරණය කරලා නැහැ. තීරණය කරන්නේ නැහැ. චුතිසිත පහළ වෙන්න කලින් ඊළඟ භවයේ කොහෙද උපදින්නේ කියලා ඒ සිත තීරණය කරලා ඉවරයි. ඊළඟ භවයේ උපදින්නේ කොහෙද කියලා තීරණය කරලා ඉවරයි. ඒක තීරණය කරන ඊට කලින් තියෙන චිත්ත වීති වලින් ඒවා කම්ම නිමිති ගති නිමිති කියලා කරුණු තුනක් ඔස්සේ ආකාර තුනකින් ඒ චිත්ත වීති කුසල් අකුසල් තීරණය කරලා ඊළඟට තමයි මේ මරණාසන්න චිත්ත වීතිය ආරම්භ වෙන්නේ. එතකොට මෙතන මේ කියන්නේ අන්න ඒ විදියට දැඩිව කෙලෙස් අල්ලගෙන හිටපු නිසා දැඩිව කෙලෙස් බහුල කරගෙන හිටපු නිසා Tamanට නසන්නට කැමැත්තක්වත් නසන්නට වෑයමක්වත් නසන්නට වීරියක්වත් උපදව ගන්නේ නැති නිසා ඔහු දැඩි කෙලෙස් සහිතවම මරණයටපත් වෙනවා. හරියට උදාහරණයක් කියන මෙන්න මේ වගේ. ආශ්මතුනි යම්කිසි පුරුෂේ කඩපලෙන් හෝ එහෙම නැත්නම් රත්තරන් හදන කුලයකින් හෝ රත්තරන් වලින් නිමා කරපු එක්තරා රන් තැටියක් අරගෙන එනවා. රත්තරන් වලින් හදපු රත්තරන් තැටියක් අරගෙන එනවා. මොහු මේක ගෙනල්ලා මේ රත්තරන් තැටිය පිරිසිදු කරන්නේ නැතුව කුණු දූවිලි තියෙන තැනකින් තබනවා. දැන් මේ කඩපිලෙන් ගෙනාපු රත්තරන් තැටිය පින්වතුනි කුණු දූවිලි තැවිරිලා තියෙන එක. එතකොට ඒ රත්තරන් තැටිය කුණු දූවිලි තැවිරිලා තියෙන නිසා ගිහිල්ලා තියෙන කුණු දූවිලි ගොඩක නම් සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි තිබුණටත් වඩා පසු කලෙක කුණු දූවිලි බහුලයි නේද මල බැදීම් බහුලයි නේද කියලා අහනවා. ඉතින් භික්ෂුන් වහන්සේලා එහෙමයි ස්වාමීනි කියලා ප්‍රතිපිලිතුරු දෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ පෙන්වල දෙනවා මහණෙනි පින්වත් ඇවැත්නි හරියට මේ කෙලෙස් දැඩිව තියෙන කෙනා දන්නේ නැහැ කියන එකත් හරියට ආන්නේ වගේ. ඔහු තමන්ගේ සිතේ උපන්න මේ කෙලෙස් දැඩිව බහුලව තියෙන නිසා තමන් ඒක නොදන්නාකම නිසා නිතර තමන්ගේ හිත අපිරිසුදු කරගන්නවා. මොකද ගිහිල්ලා තියන්නේ අපිරිසිදු තැනකින්මයි. රාගය උපදිනවා, ද්වේෂය උපදිනවා, මෝහය උපදිනවා.
මේ දැඩි කෙලෙස් උපදිනවා. එහෙම ඉපදිලා ඔහු ඒ සිත් එක්කම තමයි මරණයටපත් වෙන්නේ. තමන් මේ අන්තිම මොහොත වෙනකන්වත් මේ දේවල් පිළිගන්නේ නැහැ. දැන් බලන්න සුපබුද්ධ රජතුමා. සුපබුද්ධ රජතුමා දැඩි කෙලෙස් වලින් තමයි හිටියේ. බුදුරජාණන් වහන්සේගෙන් භාග්‍යවතුන් වහන්සේගේ දානයක් වළක්වලා සුපබුද්ධ රජතුමා කර්මයක් කරගත්තා. හැබැයි කර්මය කරගත්තත් සමාව ගත්තනම් යම් කිසි ආකාරයේ සහනයක් සුපබුද්ධ රජතුමාට තිබුණා. නමුත් සමාව ගන්න නැතුව තමන්ගේ හිතේ ස්වභාවය තේරුම් කරගන්න නැතුව තව තවත් ඒ කෙලෙස් සිත බලවත් කරගත්තා. අන්තිමටම ඒ කෙලෙස් බලවත් කරගෙන මරණයටපත් වෙලා අවීචී ගිහිලි ඉපදුණා. පින්වතුනි දැන් වැරදි කරලා සමාව ගන්නවා කියන එක හොඳ දෙයක් නෙවෙයි. නමුත් තමන්ගේ අතින් යම්කිසි වරදක් වෙලා ඒ වරදට සමාවක් ගත්තොතින් අඩුම තරමේ අර ගෙවන්න තිබෙන අකුසල කර්මයේ බරපතලකම යම් ප්‍රමාණයකට අඩු කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි බුද්ධ ශාසනයක සහනයක් පවා ඒ කෙනාට ලැබෙනවා. දැන් බලන්න පින්වතුනි චද්දන්ත ජාතකේ. චද්දන්ත ජාතකයේ දේශනා කරන්නේ එක්තරා භික්ෂුණියක් අරමුණු කරගෙන. මොකද ඒ භික්ෂුණිය මහබෝසතාණන් වහන්සේ චද්දන්ත ඇතෙක් වෙලා උපන්න කාලේ ඇතින්නියක් වෙලා මේ භික්ෂුණිය ඉපදිලා තියෙනවා බෝසතාණන් වහන්සේගේ භාර්යාවක් හැටියට. බෝසතාණන් වහන්සේට තවත් භාර්යාවක් හිටියා. මේ ඇතින්නිය අර භාර්යාවට විශේෂ ඇල්මක් බෝසතාණන් වහන්සේ දක්වනවා කියලා වැරදි අදහසක් හිතේ දරාගෙන පින්කමක් කළ ප්‍රාර්ථනාවක් කරා ඊළඟ ආත්ම භාවයේ මේ ඇතාව මරණ ශක්තියක් ලැබෙන්න කියලා. ඉතින් ඒ ප්‍රාර්ථනා කරපු විදියටම Tamanට ඒ ජීවිතයක් ලැබුණා. රටේ රජතුමාගේ අග්‍රමහේෂිකාව වෙන්න පුළුවන් වුණා. අන්තිමටම ඒ රටේ අග්‍රමහේෂිකාව වෙලා මේ චද්දන්තෙතා මරණයටපත් කළා. හැබැයි දල දෙක තමන්ගේ දෑත උඩට ලැබෙනකොට වැද්දා මේ ඇතාව මරපු වැද්දා කියපු කතාවක් අහලා අතිශයින්ම සංවේගයටපත් වුණා මේ කාන්තාව. පින්වතුනි ඒ වෙලාවේ මේ සමාව ගත්තා. ඒ නිසා ඒ වැරද්ද හදාගත්තා. ඒ නිසා නිවැරදි වුණා. ඒ නිසා අපේ බුදුරජාන් වහන්සේගේ ශාසනය පැවිදි වෙලා මාර්ගඵල ලබන්න පුළුවන්කමක් ලැබුණා. ඒ වගේ තමයි පින්වතුනි දැන් යම්කිසි කෙනෙක් යම් වැරද්දක් කරලා සමාව ගන්නව නම් හැබැයි සමාව ගන්න අදහසින් වැරදි කරනවා කියන එක නෙමෙයි. Taman නොදැනුවත් බව මත වරදක් කරලා ඒකට Tamanට සමාව ගන්න පුළුවන් නම් පින්වතුනි Tamanට නිවැරදි වෙන්නට පුළුවන්. ඉතින් දැන් මෙතන මේ කියන්නේ ආන්න ඒ කාරණාව දැන් මේ කතා කරන්නේ යම්කිසි කෙනෙක් දැඩි කෙලෙස් සහිතව ඉඳලා ඒ කෙලෙස් සිත බලවත් කරගත්තොත් ඔහු මරණයටපත් වුණ වෙනකොට කෙලෙස් සහිත දැඩි කෙලෙස් සහිත මරණයටපත් වෙනවා. ඉතින් ඔහුගේ ඊළඟ ආත්ම භාවය අභාව්‍ය දුක්ඛිත ස්ථානයක තමයි උපදින්නේ. හරියට අර කුණු දූවිලි සහිතව ගෙන රත්තරන් තැටිය කුණු දූවිලි ගොඩක් තියෙන තැනකින් තිබ්බොතින් කාලයක් යනකොට කුණු දූවිලි වලින් බැඳිලා ඒ තැටිය විනාශ කරන්නාක්සේ තමන්ගේ හිතත් අපිරිසිදු වෙලා මරණයටපත් වෙනවා. එහෙම වුණොත් තමන්ගේ සංසාරයත් විනාශ කරනවා. ඊළඟට පින්වතුනි සාරිපුත්ත හාමුදුරු දේශනා කරනවා තව කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් තියෙනවා. ඒ දැඩි කෙලෙස් තියෙන බව තමන් දන්නවා. ඔහු ශ්‍රේෂ්ඨ වෙන්නේ කොහොමද? ඔහු ශ්‍රේෂ්ඨ වෙන්නේ දැන් තමන්ගේ හිතේ දැඩි කෙලෙස් තියෙනවා කියලා තමන් දන්නවා.
එතකොට තමන් දන්න නිසා තමන් මොකද්ද කරන්නේ? තමන් නිතර නිතර වෑයම් කරනවා. නිතර නිතර වීරිය වඩනවා. අනේ මගේ මේ කෙලෙස් හිත මම කොහොම හරි යටපත් කරගන්නට ඕන. එතකොට ද්වේෂයක් එන වෙලාවට ඒ ද්වේෂය කොහොම හරි යටපත් කරගන්නවා. රාගසිත උපදින වෙලාවට ඒ රාගසිත කොහොම හරි යටපත් කරගන්නවා. එහෙම නැත්නම් රාගයේ ඇති වෙන තැන් හැකිතාක්ම මගහැරලා ජීවත් වෙනවා. ද්වේෂයේ ඇති වෙන තැන් මගහැරලා ජීවත් වෙනවා. තමන් පින්වතුනි ඒ පිළිබඳ කැමැත්තක් ඇති කරගන්නවා, වෑයම් කරනවා, විරියං ආරබිස්සති, වීරිය වඩනවා. අන්න ඒ කෙනා පින්වතුනි රාග රහිතව, දේශ රහිතව, මෝහ රහිතව, කෙලෙස් දැඩි කෙලෙස් රහිතව මරණයටපත් වෙනවා. ඒ නිසා ඔහු ශ්‍රේෂ්ඨ වෙනවා කියලා සාරිපුත්ත හාමුදුරුවෝ පිළිතුරු දෙනවා. ඊළඟට සාරිපුත්ත හාමුදුරුවෝ දේශනා කරනවා දැන් උදාහරණයක් අර වගේම යම්කිසි පුරුෂයෙක් රත්තරන් තැටියක් අරගෙන එනව කඩපිලකින් හරි එහෙම නැත්නම් ඒවා හදන කුලයකින් හරි අරගෙන ඇවිල්ලා ඔහු ගේනකොට ගේන්නේ දැලි කුණු දූවිලි සහිතව. කුණු දූවිලි සහිතව තමයි මේ රත්තරන් තැටි අරගෙන ඉන්නේ. ඒක ගෙනල්ලා පිරිසිදු කරලා පිරිසිදු තැනකින් තියෙනවා. ඒක ගෙනල්ලා පිරිසිදු කරලා පිරිසිදු තැනකින් තියෙනවා. පින්වත්නි එහෙම තියලා ඒ කෙනා සාරිපුත්ත හාමුදුරුවෝ අහනවා ඒ තැටිය ආයෙමත් නැවත නැවත ඒ මල බැඳෙන්නේ නෑ නේද? දූවිලි තැවරෙන්නේ නෑ නේද කියලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා. මොකද ඔහු නිතර නිතර ඒක පිරිසිදු කරන නිසා. භික්ෂුන් වහන්සේලා කියනවා නෑ ස්වාමීනි මල බැඳෙන්නේ නෑ. ඒ වගේ තමයි යම් කිසි කෙනෙක් දැඩි කෙලෙස් සහිතව ඉන්නවා. තමන්ට දැඩි කෙලෙස් තියෙන බව තමන් දන්නවා. ඒ නිසා තමන් හැම වෙලාවකම වීරිය වඩනවා. තමන්ගේ මේ දැඩි කෙලෙස් තමන් යටපත් කරගන්න. පිටුතර සමහර අය මට එහෙම මුණ ගැහිලා තියෙනවා. තම තමන්ගේ පෞද්ගලික ජීවිතවල සමහර වෙලාවට තමන්ට මේ හිතින් විසඳ ගන්න බැරි ප්‍රශ්න. කෙලෙස් සිතත් එක්ක විසඳ ගන්න බැරි ප්‍රශ්න. අපට සිහිපත් කරනවා. මම මේ ධර්ම දේශනාවන් වලට එවැනි කරුණු එකතු කරගන්න අදහසක් නැහැ. නමුත් මම මේ කරුණ ඔබට අද මතක් කරේ මොකද ඒ අයට ඒවා අපහසුතාවයටපත් වෙන්න පුළුවන් කරුණ නිසා. මොකද ඕනම කෙනෙකුට පින්වතුනි කෙලෙස් ඇති වෙන්න පුළුවන්. මේ බණ කියන මට බණ අහන ඔබට ඕනම කෙනෙකුට ඇති වෙන්න පුළුවන්. නමුත් වැදගත් වෙන්නේ අපේ කෙලෙස් හිත අපි හඳුනා ගන්න ඕන. මගේ ළඟ මේ අඩුපාඩුවක් තියෙනවා. එතකොට කල්යාණ මිත්‍ර සත්පුරුෂයෙක් මුණ ගැහිලා එහෙම නැත්නම් බණ අහලා ඒ කෙලෙස් ස්වභාවය වටහාගෙන පුළුවන් තරම් ඒක අපි යටපත් කරගන්නට ඕන. පින්වතුනි එහෙම අවංකව තමන්ගේ ජීවිතේ තමන්ගේ හිත මනාකොට තේරුම් අරගෙන ඒන් මිදෙන්නට වෑයම් කරන පිරිස් මේ සමාජයේ ඉන්නවා. ඔවුන් මේ සාරිපුත්ත හාමුදුරුවෝ දේශනා කරනවා ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ. ඇයි ශ්‍රේෂ්ඨ වෙන්නේ? ඔවුන් ශ්‍රේෂ්ඨ වෙන්නේ තමන් කෙලෙස් සහිතව දැඩි කෙලෙස් සහිත ස්වභාවයකින් ජීවත් වුණාට තමන්ට මරණයටපත් වෙනකොට අර දැඩි කෙලෙස් ස්වභාවය තමන්ට නැති කරගෙන මරණයටපත් වෙන්න පුළුවන් නිසා. ඊළඟට පින්වතුනි තව කෙනෙක් ඉන්නවා දැඩි කෙලෙස් නැහැ. තමන්ට දැඩි කෙලෙස්
නෑ කියලා තමන් දන්නේ නෑ. ඒ තමන් දන්නේ නැති නිසා පින්වතුනි ඔහු යම්කිසි සුබ නිමිත්තක් ආවොතින් ඒක මෙනෙහි කරනවා. ඔහු යම් සුබ මානසිකාරයක් ඔහු මෙනෙහි කරනවා. රාග සිතක් අනුව ඔහු සිත පොළඹවනවා. එහෙම සිත පොළඹවනකොට ඔහු දන්නේම නැතුව ඔහු ඒ කෙලෙස් ස්වභාවය දැඩි කරගන්නවා. දැන් සමහර වෙලාවට පින්වතුනි මේ ධාන වඩපු උත්තමිය පවා පින්වතුනි සමහර වෙලාවට මේ යම් යම් කෙලෙස් අරමුණු එක්ක ගැටිලා ඒ කෙලෙස් අරමුණු එක්ක පින්වතුනි තමන් කටයුතු කරලා හිත අසරණ කරගන්නවා. දැන් සාමාන්‍යයෙන් පින්වතුනි කියන්නේ දැන් ගොඩාක් වෙලාවට සීලවන්ත භික්ෂුන් වහන්සේලා සිල්වතුන් වහන්සේලා තමන්ගේ ජීවිතේ වඩාත්ම අසරණ භාවයට පත් වෙන්නේ පිටුතුරි තවත් සීලවන්ත කාන්තාවක් නිසාමයි. ඒකට හේතුව තමයි මේ සීලයට එහෙම නැත්නම් ගුණධර්ම වලට ධර්මයට ඕනම කෙනෙකුගේ හිතේ කැමැත්තක් තියෙනවා. ඒ කැමැත්ත නිසා අර සීලවන්ත භික්ෂුන් වහන්සේලා සිල්වත් කාන්තාවක් දැක්කොතින් ඒ සිල්වත් කාන්තාවට විශේෂ අනුග්‍රහ කරනවා. හැබැයි කොහොම වුණත් ඒ භික්ෂුන් වහන්සේවත් ඒ කාන්තාවවත් කෙලෙස් සම්පූර්ණයෙන්ම නැසලා නැහැ. තමන්ගේ ගුණධර්ම වලින් ධර්මයෙන් සීලෙන් කෙලෙස් යටපත් කරගෙන ඉන්න වෙන්න පුළුවන්. හැබැයි අදාළ අරමුණක් බලවත් වෙච්ච තැනක දෙන්නගේම හිත හරියට සිහිය පිහිටුවා ගන්න බැරුව අසරණ භාවයට පත් වෙනවා. ගොඩාක් සීලවන්ත භික්ෂුන් වහන්සේලා අසරණ වෙනවා නම් අසරණ වෙන්නේම තවත් සීලවන්ත කාන්තාවක් නිසාමයි. ඒ නිසා මෙන්න මේ කරුණ පින්වතුනි අපි හොඳින් වටහා ගන්නට ඕන. භාග්‍යවතුන් වහන්සේ නිසාමයි දේශනා කරේ හැම වෙලාවකම භික්ෂුන් වහන්සේලාට කාන්තාවන් එක කොහොමද කටයුතු කරන්න ඕන කියලා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පළවෙනියටම අදස්සනං ආනන්ද නොදැකින්න තරමට හොඳයි. දැක්කොතින් කතා නොකර ඉන්න තරමට හොඳයි. කතා කරන්න ලැබුණොතින් තමන්ගේ සහෝදරියක් තමන්ගේ අම්මා කෙනෙක් කියන සිහිය එළබගෙන කතා කරන්න කියලා භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලට උපදෙස් දෙනවා. මොකද ඕන වෙලාවක කෙලෙස් පැන නගින්න පුළුවන් ඉඩකඩ වැඩි. අර අපේ ලංකාවේ එක කතාවක් තියෙනවා. දවසක් එක භික්ෂුන් වහන්සේ නමක් හිටියා ධානලාභී. උන්වහන්සේට මොන ගැහෙනව රහතන් වහන්සේ නමක්. මේ ධානලාභී සාමණේරයන් වහන්සේට තියෙන විශේෂ ධාන 이르දි. ඒ ධාන 이르දි තියෙන උන්වහන්සේ තමන්ගේ ධාන 이르දි වලින් නොයෙක් ආකාරයේ ප්‍රාතිහාර්යයන් පෑවා. රහතන් වහන්සේ මේක දැකලා රහතන් වහන්සේ එක වතාවක සාමණේරයන් වහන්සේට අවවාදයක් දෙනවා. සාමණේරය පෘථග්ජන 이르දිය ඕන වෙලාවක නැති වෙන්න පුළුවන්. සමාධිය නැති වෙන්න පුළුවන්. ඒ නිසා සිහියෙන් කටයුතු කරන්න කියලා. ඉතින් ඒක පළවෙනි වතාවේ අවවාදය දෙනකොට නෑහුණාසේ ගියා. දෙවෙනි වතාවෙත් ආය දවසක ওই විදියටම අවවාදයක් දුන්නා. දෙනකොට පොඩි හාමුදුරුවෝ කියනවා ස්වාමීනි කොහොමද ඒක එහෙම වෙන්නේ? මොකද මගේ හිතගෙන මට විශ්වාසයි. ඉතින් ඒ වෙලාවේදී දවසක් සාමණේරයන් වහන්සේ අහසින් ගමන් කරනකොට එක්තරා කාන්තාවක් මීරියන්ඩින් ගීතයක් නාද කරනවා ඇහිලා ඒකට ඇලෙනවා. කාමච්ඡන්ද ආදී මේ පංච නීවරණයන් බලවත් වුණා. හරියට අහසේ ඉඳලා පුළුන් කැල්ලක් වැටෙනවා වගේ ධානයෙන් පිරිහිලා ඒ ගං තෙරට වැටුණා. නග්නව හිටපු මේ කාන්තාව කෙරෙහි රාගය ඉපදුනා. එයත් එක්ක උපවිදි වෙලා ගිහි කර්මාන්ත කර කර ජීවත් වුණා. දවසක් ඇයට අවවාදයක් දෙන්න ගිහිල්ලා මේ පුරුෂයා උපවිදි වෙච්ච පුරුෂයා ඇයට ඒකට කිපිලා ඒ වෙලාවේ අතේ තිබිච්ච දණ්ඩකින්
ගහලා ඒ කාන්තාවට දඬුවමක් කරා. ඒ දණ්ඩ ගිහිල්ල ඇහි වැදුනා. ඇහැ අන්ධ වුණා. පිටුතුනි මේ කාරණාව ඊටාම බරපතල කරුණක්. මේ කතාව බොහොම දිග කතාවක්. වෙලාව අපිට මදි නිසා මේ වෙලාවේ සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරගන්න බෑ. නමුත් මේ කාරණාවේදී විශේෂයෙන්ම කියන්නේ ඒකයි. Tamanට කෙලෙස් යටපත් වෙලා තියෙද්දී හැම මොහොතකම සිහියෙන් ඉන්නට ඕන. කොයි වෙලාවේ Tamanගේ හිත අසරණ වේද දන්නේ. මොකද මායя ඒ තරමටම දක්ෂයි. සමහර වෙලාවට ලාභ සත්කාර ගොඩ ගහලා කීර්ති ප්‍රශංසා ගොඩ ගහලා ඒ කෙනාව අසරණ කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා හැම මොහොතකම සිහිය පිහිටුවාගෙන කටයුතු කරන්නට ඕන. ඉතින් අපි මේ කාරණාව මම හිතනවා තවත් මීට වඩා දීර්ඝව සාකච්ඡා කරන්න ඕන මාතෘකාවක්. අපි ඊළඟ දේශනාවේදී මේ අනංගන සූත්‍රය පිළිබඳ තවත් විස්තරාත්මක දේශනාවක් සාකච්ඡා කරමු. මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කොහොමද මේ කෙලෙස් යටපත් කරපු කෙලෙස් දැඩි කෙලෙස් නැති පුද්ගලයෝ ශ්‍රේෂ්ඨ වෙන්නේ හීන වෙන්නේ කියන කාරණාව පැහැදිලි කරපු ආකාරය පිළිබඳව. එhmenan ඊළඟ දේශනාවේ ඒ කරුණ සාකච්ඡා කිරීමේ අරමුණින් අදට අපි මේ දේශනාව නිමාවටපත් කරනවා. අද මේ උතුම් වූ සද්ධර්ම දේශනාව මුළු මහත් ලෝකයා කෙරෙහිම මහත් අනුකම්පාවෙන් දේශනා කරවන්නට අද මේ උතුම් සද්ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ සුබන්දු කුලතුංග සහ නුවන්ති කුලතුංග ආදරණීය දෙමව්පියන් දෙපළ. ඒ පින්වතුන් බලාපොරොත්තු වෙනවා අවුරුදු 10ක් සම්පූර්ණ වන ලෝසර මිත්‍යුග කුලතුංග පුතුණුවන්ට ආශිර්වාදේ කරන්නට. ඉතින් ආදරණීය දරුවාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. කායික මානසික සුවපත් භාවයේ සැලසේවා. සියලු යහපත උදා වේවා. ඒ ආදරණීය දරුවාගේ අනාගත ජීවිතය යහපත් වේවා සුවපත් වේවා. ඒ ආදරණීය දරුවාට ධම්මානුධම්ම ප්‍රතිපදාවක්ම දියුණු කරගෙන අනාගත ලෝකේ ජය ගන්නට ශක්තිය ධෛර්යය සැලසේවා කියලා මේ වෙලාවේ සෙත් ප්‍රාර්ථනා කරනවා. එමනම් ඒ ආදරණීය දෙමාපියන් දෙපළටත් සුබන්දු කුලතුංග මහත්මයාටත් නුවන්ති කුලතුංග මහත්මියටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. චිර ජීවනයේ සැලසේවා. කායික මානසික සුවපත් භාවයේ සැලසේවා. ඒ දෙපළගේ සිත්වල පවතින සීල යහපත් බලාපොරොත්තු පැතුමන් සියල්ලක්ම ස්වර ප්‍රකාරයෙන්ම සාර්ථකමත් වේවා කියලා මේ වෙලාවේ අපි සාදු කියා සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඒ දෙපළ නමින් මියගිය සීල ඥාතින්ට පින් අනුමෝදන් වේවා. ඒ හැම දිනාගේම භවගාමී ජීවිතයේ සුවපත් වේවා කියලා මේ වෙලාවේ පින් අනුමෝදන් කරනවා. අවසානයේදී ඔබ අප හැම දිනාටමත් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් සියලු දුකින් මිදෙම්වා. මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා. අජර වූ අමර වූ නිවන ලැබ සැනසෙන්නට මේ කුසල් උතුම් පාරමිතාවක්ම වේවායි. සාදු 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 කියා ප්‍රාර්ථනා කරගමු. ආකාසට්ටහා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාසනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං. සබ්බදානං ධම්මදානං ජිනාතේ. දානයන් අතර උතුම්ම දානය තමයි ධර්ම දානය කියන්නේ. මේ දුර්ලභව ලැබුණු වටිනා මනුස්ස ජීවිතය තුළින් අපිට ලබන්නට පුළුවන් උතුම්ම ලාභය තමයි නිරෝගී භාවය කියන්නේ. ඒ නිරෝගී භාවයත් සියලු දෙනාටම ලැබේවා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මාබෝධයත් සියලු දෙනාටම ලැබේවා. මේ සංසාර ගමනින් ඉක්මනින්ම මිදෙන්නටත් සියලු දෙනාටම හැකියාව ලැබේවායි ප්‍රාර්ථනා කරමින් මේ වටිනා සද්ධර්ම දේශනාව අද දින සිදු කරව අපගේ පින්වන්ත ස්වාමීන් වහන්සේ වන අවසරයි සේපත් කරන්නට අප පින්වත් පූජ්‍යපද මාතර මහින්ද ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි සියලු දෙනා ප්‍රාර්ථනා කරමු. වහන්සේට නිදුක් නිරෝගාශිර්වාදය නිරන්තරයෙන්ම ලැබේවායි කියලා සාදුකාර ලබා දෙමින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. එමෙන්ම අද මේ සද්ධර්ම දේශනාව ඔබට ශ්‍රවණය කරන්නට නරඹන්නට ඔබගේ සිතසුව පිණිසම ඔබ වෙත ගෙනීම සඳහා
පින් සිතින් පින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ සුබන්දු කුලතුංග සහ නුවන්ති කුලතුංග යන ආදරණීය පින්වන්ත පිනට ලැබී ඒ දෙපළ විසින් ඒ දෙපළගේ ප්‍රධාන අරමුණ හැටියට දස වසරකට පාතබන ලෝසර මෙත්යුග කුලතුංග පුතුට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරනවා. ඒ ප්‍රාර්ථනා අරමුණු බලාපොරොත්තු වෙලෙස මිෂ්ඨ සිද්ධ වේවා. සියලු දෙනාටම රැකවරණයක්ම ලැබේවා. මේ සද්ධර්ම දේශනාව දාන පාරමිතාවක්ම වේවායි ප්‍රාර්ථනා කරමින් සෝදනම් වන්නේ මේ සද්ධර්ම දේශනාව නිමා කරමින් ඔබගේ නිවහනින් සමුගෙන යන්නටයි. තවත් මෙවැනිම උතුම් වටිනා සද්ධර්ම දේශනාවක් ඔබ වෙතකින් මේ බලාපොරොත්තු ඇතිව සමුගන්නම්. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.